ඔන්න ඉතින් බර්ත්ඩේ එකට මං කිව්වා මට චීස් කේක් කන්න ඕනේ කියලා. චීස් කේක් කන්න යමු, චීස් කේක් කන්න. කිලෝමීටර් 17ක් දුර ගෙවාගෙන අපි ආවේ මෙන්න මේ ෂොප් එක හොයාගෙන. මේකේ මැප් එකේ හොඳ රිවිව් පෙන්නුවා. ඔන්න ඉතින් බර්ත්ඩේ එකට චීස් කේක් කන්න ආවා මං මෙන්න මේක තමයි ගන්න යන්නේ. මෙතන තියෙනවා චීස් කේක් වර්ග ගොඩක්. අපි ආව කිලෝමීටර් 17ක් මේ චීස් කේක් කඩේ හොයාගෙන. මේ ලස්සනයි. ඔන්න ඉතින් කන්නයි යන්නේ. පට්ට රහයි හොඳේ. This is cheesecake. Cheese cake එක කාලා යන්න නැගිටිද්දි දිරු කිව්වා තව මොනවා හරි ආස දෙයක් ගන්නයි කියලා. ඉතින් මං හිතුවා මේක try කරන්න. අනේ මං දන්නේ නෑ මොකද්ද මිල්ක් කේක් තව දිග නමක් තිබ්බ ඒකට. මිල්ක් කේක් විතරයි මට මතක. අම්මෝ ඒකේ රස කවදා හරි මේ කඩේ තියෙන හැම කේක් එකකම රස බලනවාමයි කියලා හිතාගෙන මං ආවා. ඊට පස්සේ ඉතින් අපි ෂොපින් ගියා. ඊට පස්සේ අපි පාක් එකකට ගියා..